සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අද මං පුංචිම පුංචි වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලට විසිතුරු පැළවලට කැමති අයට. ඔන්න කැමති අය කවුරු හරි ඉන්නවා නම් මේ මැසේජ් එකක් දාලා ඔයාලගේ පැළ වෙන් කරගන්න පුළුවන්. එහෙනම් අපි යමු මොනවාද තියෙන පැළ කියලා බලන්න. ඔන්න අංක 1 ලිගාටම් මේ මදර් ප්ලාන්ට් එක. මේක දෙන්න පුළුවන් 1200න් ලොකු කට් කරගන්න පුළුවන් එකක්. මේක රුපියල් 700යි. මේක රුපියල් 400න් දෙන්න පුළුවන්. අංක දෙකෙන් ring of fire mother plant එක. මේක දෙන්න පුළුවන්, මේ කට් කරගන්න පුළුවන් ලොකු ප්ලාන්ට් එකක්. මේක 1200න් දෙනවා. මේ පොඩි ප්ලාන්ට් රුපියල් 400යි. අංක තුනෙන් ඉන්නේ මේ ලස්සනම ලස්සනම ඉන්ඩෝර් ප්ලාන්ට් එක මූන්ලයිට්. මේක රුපියල් 700න් දෙන්න පුළුවන්. මේක 600යි. මේ පුංචි දෙන්නා රුපියල් 400න් දෙන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්නකෝ. අංක හතරෙන් මේ ලස්සන ග්‍රීන් ක්‍රොකඩයිල් එක. මේක නම් ලොකු ප්ලාන්ට් එකක්. මේක රුපියල් 1400යි. මේක රුපියල් 850න් දෙන්න පුළුවන්. මේක අඩි එකහමාරක් දෙකක් වගේ උස ලොකු ප්ලාන්ට් එකක්, ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. මේක අඩියක් විතර උසයි. ඔයාලට කැමති එකක් ඉල්ලන්න පුළුවන්. මේ ඉල්ලනකොට ප්‍රයිස් එක කියලාම ඉල්ලන්න. අංක පහෙන් ඉන්නේ මේ ලස්සන යෙලෝ කාඩිනල් එක. සොරි, යෙලෝ ක්‍රොකොඩයිල් එක. මේක රුපියල් 2200යි. මේක 1200යි. මේක රුපියල් 800යි. අංක හයෙන් තියෙන්නේ ඔරෙන්ජ් මාමලේඩ් මේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එක. මේක ගොඩක් ලොකු ශාකයක්. මේක රුපියල් 1500යි. මේ දෙකම මේ එකක් රුපියල් 1000 ගානේ ඔයාලට මේ දෙක ගන්න පුළුවන්. අංක හතෙන් තියෙනවා මේ ලස්සනම ලස්සන බ්ලැක් පෙපරෝමියා එක. ඔයාලට මේක පොට් එකක් මේක රුපියල් 500න්, මේ එකක් 700න්, ලොකු එක 700යි, මේ පොඩි එක 500න් මිලදී ගන්න පුළුවන්. අංක අටෙන් ඉන්නේ මේ ලස්සනම ලස්සන මිනි කොංගෝ. මේ හොඳට බුෂ් එක වගේ හැදිලා තියෙන ලොකු ප්ලාන්ට් එකක්. ඔයගොල්ලන්ට මේ පොට් එකේ තියෙන එක මෙවනවා. මේක රුපියල් 600යි. මේ පොඩි එක ඒක රුපියල් 500යි. ඔන්න අංක අටෙන් ඉන්නවා ටිකක් මිල අධික පැළයක් තමයි මේක. හොඳ ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්, ගොඩාක් ඉල්ලුම තියෙන. ඔන්න කැමති අයට ගන්න පුළුවන්. මේක රුපියල් මේ බර්කින් ප්ලාන්ට් එක රුපියල් 3200යි. මේක 3000යි. මේකත් 3000යි. මේ පොඩි පැළ දෙක රුපියල් 1800න් ගන්න පුළුවන්. මේ දැන් එන කොළ සුදු ඉරි වැටිලා හොඳට හැදිගෙන එන කොළ තමයි දැන් අලුතෙන් එන්නේ. මේ වගේ මීටත් වඩා ගොඩක් ලස්සන වෙනවා. මෙන්න මේ වගේ ඔක්කොම කොළ ටික මේ වගේ හැදෙනවා. ඉතින් කැමති අය ඉන්නවා නම් මැසේජ් එකක් දාලා පැළ ඉල්ල ගන්න පුළුවන්. ඊගාවට තියෙන්නේ ලස්සනම ලස්සන පොතෝස් වර්ග තුනක්. පොතෝස් මේ ග්‍රීන් පොතෝස් එක තියෙනවා. නියොන් මේක බ්‍රසිල් පොතෝස් එකක්. මේක සිල්වර් සැටින් පොතෝස් එකක්. මේක ග්‍රීන් පොතෝස් එක. මේ ඕනිම පොට් එකක් ඔයාලට රුපියල් 500න් මිලදී ගන්න පුළුවන්. මේ පැකේජ් එක ඔයාලට පොතෝස් වර්ග හයක් තියෙනවා. හොඳින් වැඩුණු නියොන් පොතෝස් එකත් එක්ක මංජුලා පොතෝස් එකයි ඔක්කොම මේ පැකේජ් එකම ඔයගොල්ලන්ට රුපියල් 1000කට මිලදී ගන්න පුළුවන්. ඔන්න අදට මේ පුංචි පැළ සේල් එක මං අවසන් කරනවා. ගොඩාක් අයගේ ඉල්ලීම් පරිදි තමයි විසිතුරු පැළ සේල් එකක් ඔයාලට මං අරගෙන ආවේ. ඔයාලට හොඳයි ලස්සනයි කියලා හිතෙන පැළ තිබුණොත් 077 87 46 583 කියන මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ ලස්සන පැළ වෙන් කරගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි..